ගොඩක් සල්මි ගන්නවා ආදත් ග්‍රේෆෝ මයිස් YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයගොල්ලෝ හැම දෙනෙක්ම. ඉතින් අද ටියුටෝරියල් එක ගොඩක් චූටි සිම්පල් ටියුටෝරියල් එකක් අද කතා කරන්න ලෑස්ති ඉන්නේ. කොහොමද ඔයාලට මේ Photoshop software එකේ මේ ඩිස්ප්ලේ එකේ පේන වගේ ඕටම ටෙක්ස්ට් වගේ දේවල් රිමූව් කරගන්න කියලා. එහෙනම් වැඩි වෙලාවක් ගන්න නැතුව යමු ආද ටියුටෝරියල් එකට. මම ඒ වික්‍රමනායක. මෙන්න මේ විදිහට මම Photoshop software එක open කරලා මෙන්න මේ විදිහට text එකක් තියෙන image එකක් open කරගත්තා ඔයගලන්ට පේනවා ඇති. මම මේ විදිහට පෙන්නන්න right. අන්න මේ විදිහට ඊට පස්සේ කැමති නම් ආඩ මෙතන unlock icon එක දෙන්නත් පුළුවන්. ඒක තිබ්බයි කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නොතිබ්බයි කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක මේ විදිහට මම දෙනවා. කෝඩ් unlock කරගමු මේක එහෙම යන නිසා right. ඊට පස්සේ ආයෙත් වගේ ටූල් බාර් එකට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 1 2 3 4 5 6 7 මෙන්න මේ විදිහට 7 වෙනි ටූල් එක විදිහට උඩින් ඉඳන් ස්පොට් හීලියම් බ්‍රෂ් ටූල් කියලා මෙන්න මේ විදිහට ඒකේ ෂෝට් කට් එක තමයි J. මම මෙන්න මේ විදිහට මේක එක සැරයක් මෙන්න මේ විදිහට ප්‍රෙස් කරනවා. ඊට පස්සේ ප්‍රෙස් කරනවා. මෙතන unlock icon එක දෙන්න. ඉතින් ප්‍රෙස් කරන් පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඒකට අදාළ settings ටික ඔයගොල්ලෝ බලන්න. මම මෙතනින් අවශ්‍ය විදිහට ටික resize කරලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට මේ ටික brush කරගන්නවා. right. boom. ආයෙමත් මම සරප් පෙන්නන්න. ඔන්න ඔය විදිහට අතනදී පාර ටෙක්ස්ට් එක රිමූව් වෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒක කිසිම අඩු පවුලක් නැතුව normal image එකක් විදිහට අර ටෙක්ස්ට් එක නැතුව හැදෙනවා. ඊට පස්සේ මම තව පොටක් මේ විදිහට open කරගත්තා. ඒකෙන් මේ විදිහට මෙතන need for speed කියලා තියෙනවා. මම ඒකත් අයින් කරනවා. මෙන්න මේ විදිහට select කරලා මේක මෙහෙම right. boom. ඒකෙත් අර විදිහටම ඒ ටෙක්ස්ට් එක අයින් කරගත්ත මේකේ වගේම මට මේ ගලා ගන්න පුළුවන් මේකෙත්. ඉතින් මම මේ ෆොටෝ එක මීට කලින් ටියුටෝරියල් එක මගේ වෝල්පේපර් එක විදිහට දාන් හිටියා. මම වෝල්පේපර් එක තියේද බලන්නම් මම. මේ තියෙන මම මේ විදිහට ඒක රිමූව් කරලා මට ඕන විදිහට මම හදාගත්ත ඉමේජ් එක මම ඔන්න මෙතන මේ ටෙක්ස්ට් එකත් අපි යවන්න පුළුවන්. බලමු ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එකට මාරු වෙලාම තමයි තියෙන්නේ. මම මේකත් මේ විදිහට මේ ටික බ්‍රෂ් කරගන්න. boom. එතන තිබ්බාර ටෙක්ස්ට් එකත් ඔයගොල්ලන්ට ගියා බල පුළුවන්. මම හරියට ගන්නම් මෙන්න මේ විදිහට. ඔන්න බලන්න පුළුවන් එතන කිසිම අවුලක් තුවාරට මෙන්න මේ ටෙක්ස්ට් එක මෙතනින් අපිට රිමූව් වෙලා යනවා. බලා ගන්න පුළුවන් මේකේ අපේ මෙතන තිබ්බ ටෙක්ස්ට් එක මගේ මේ ෆොටෝ එකත් ඔයගලන්ට බලා ගන්න ලැබෙන්නේ නැහැ. මම මේක මෙන්න මේක එඩිට් කරලා තමයි මම මේ ටික මෙන්න මෙහෙම චෙක් කරගෙන යද්දි මට හම්බුනේ මෙන්න මෙහෙම. එනකොට මේකේ මේ විදිහට සිලෙක්ට් කරලා මෙන්න නිසා තමයි එතකොට තමයි මම ඒක දැක්කේ. alright. ඉතින් මම හිතනවා ආද ටියුටෝරියල් එක ඔන්න ගොඩක් ඉන්ටරෙස්ටිං ටියුටෝරියල් එකක් වෙන්න ඇති කියලා. ඉතින් මේ දේ ඔයාත් try කරලා බලන්න. මේකේ මොකක් හරි අවුලක් වුණොත් comment section එකට දාන්න. comment section එක ඒ වෙනුවෙන් ඔයගොල්ලන්ට විවෘතයි. ඒ වගේම අපේ Telegram group එකට join වෙලා මේ වගේ දේවල් අහන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහට වන ටියුටෝරියල් අපිත් එක්ක කතා කරගන්න පුළුවන්. ඒකේ link එක පල්ලෙහා description එකේ ඇති. ගිහිල්ලා අපේ Telegram community එකට join වෙන්න.
ඒ වගේම ඉතින් වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පාදේ රතු පාට subscribe එක press කරලා අපේ YouTube channel එකේ subscriber කෙනෙකුත් වෙන්න. එහෙනම් මම ආදරට sign out වෙනවා. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.